සර් කොහෙද මහත්තයා යන්නේ? මට සර් දැකලා පුරුදු වෙන්නේ. වෙන්න බෑ. සර් නේද එදා මාව ඇල්ලුවේ? අර රාජකාරියට බාධා කරා කියලා කිව්වේ මතක නැද්ද එදා? හා හා හා. හරි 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 අර මල්ලි අර අnder ඉස්තරයා මල්ලි අද එදා වෙන එක්කෙනෙක්. ඔව් සර් මේ එදා වෙන බයික් එකෙන් ආවේ. අද මේ වෙන බයික් එකක් දුන්නා. ගත්තා වෙන බයික් එකක් ගත්තා ඒක විකුණලා. මේ මොකද්ද බයික් එක? මේක සර් 100cc එකක්. 100cc නේ. මරු බයික් එක. මං කියන්නේ නීතියට වැඩ කරන්න ඕනේ මල්ලි. මේක නම් අන්රෙජිස්ටර් එකක්. මේක මං හයි කැපැසිටි එකක් කියලා වගේ සර්. බලන්න බලන්න පොඩ්ඩක්. පිස්සුද බං උඹට මේ කොල්ල එහෙම එකෙක් නෙමෙයි 600 කොහෙද මේ කොල්ලට කලින් කර දැන් ඒ වුණා නෑ මේ කොල්ලා හොඳ කොල්ලෙක් හොඳ බයික් එකක් පදින්නේ මේ. සර් සර් අර බලන්න මේ බලන්න. අර 600 කියලා ගහලා තියෙනවා බලන්න. අම්මට සිරි ඔව් නේද? නෑ නෑ සර් ඒ මං ස්ටිකර් උඹ මොනවද බං දන්නේ? ඈ උඹ දෙදයි පස්සේ පොඩි එකා උඹ බයික් එකක් ගැන දන්නේ නැද්ද මේ ලෝකේ? යකෝ නාකි අපි දන්නා උඹට වඩා. ඈ උඹ ඔය තත්ත්වේ ඉන්නේ උඹ කිසි දෙයක් හරියට කරන්නේ නැති හින්දා. හරියට කරලා ප්‍රොමෝෂන් එකක් ගහගනින් බං. නෑ සර් ලයිසන් ඉන්ෂුරන්ස් එක. බයික් එකේ ලයිසන් ඉන්ෂුරන්ස්. මල්ලි ලයිසන් එක දෙන්නේ මේ උන් කියන එක අහන්නේ නෑ පොඩි උන් දන්නේ නැද්ද? දෙන්න ලයිසන් එක පොඩ්ඩක්. අන්න අන්න රිස්ට් එක ගියා, රිස්ට් එක ගියා. නරු අල්ල නරු අල්ල නරු අල්ල. සර් සර්